සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අනේ අද අපි වීඩියෝ එකෙන් කතා කරන්නේ Gimp Softwear එක භාවිත කරලා මෙන්න මේ වගේ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්නම් subscribe කරගන්න. subscribe කරලා අපිට එන notification bell එකත් all icon එක දාගෙන තියාගන්න. හරි අපි intro එක නෑවිලා බලමු මේ වගේ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා නැවත සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එක බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ එඩිටිං වීඩියෝ සහ YouTube සම්බන්ධව හරියට මෙන්න මේ වගේ. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් කියන්නුනේ මම තව channel එකක් හදුවා The Naughty Boy කියලා. ඉතින් ඒ channel එකට අනිවාර්යයෙන්ම subscribe කරගන්න ඕනේ. ඒකේ ආතල් විතරයි තියෙන්නේ meme review, omegle, pranks ඔයාලට ඒ channel එක බලා ගන්න පුළුවන්. ඉතින් prank තාම නැහැ මේ දවස්වල බැටි නිසා. ඉතින් මේ දවස් ටිකක් අඩු වුණාම මේ corona තත්ත්වය අඩු වුණාම අනිවාර්යෙන් prank පටන් ගන්නවා. ඉතින් ඒ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒකේ link එක පහළ description එකේ comment box එකේ comment section එකේ end screen එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. හරි අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා පළවෙනිට කරන්න ඕනේ මම පහළ description එකේ link එකක් දාලා ඇති. අන්න ඒ link දෙකේ ඇති ෆොටෝ එකක් මේ ෆොටෝ දෙක download කරගන්න ඕනේ. ඉතින් ඔයාලා ෆොටෝ දෙක download කරන් ඉවර නම් දැන් මේකට Gimp එකට open කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට පළවෙනිට මේ විදිහට මිනිහගේ ෆොටෝ එකක් ඇති. ඉතින් ඔකට මේ මිනිහගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට Gimp එකට add කරගන්න ඕනේ. ඇඩ් කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ තමයි ඒක බලාගන්න මේ හැකියාව තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ දැන් අර ස්කල් එක ෆොටෝ එකක් ඇති මෙන්න මේ විදිහට මිනි ඔලුවක් තියෙන ෆොටෝ එකක් ඇති. ඔයාලට තියෙන මෙන්න මේකත් මෙන්න මේ විදිහට Gimp Softwear එකට ඕපන් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඇඩ් කරගෙන මෙන්න මේ විදිහට මේක zoom කරගන්න. zoom කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට opacity එක බලා ගන්න පුළුවන් opacity කර එකක්. මේක opacity එක මෙන්න මේ විදිහට ගාන්න adjust කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ විදිහට 40ට වගේ දෙන්න 41ට වගේ දෙන්න. දීලා මෙන්න මේක ගාන්න adjust කරගන්න මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ගානට S2කට හරියට මේ S2කට S2 දීලා මෙන්න මේ විදිහට ගානට adjust කරගන්න. adjust කරගෙන ඔයාලා දැන් කරන්න ඕනේ මෙන්න මේ විදිහට ආයෙත් අර ඔතන opacity එක මෙන්න මේ විදිහට full වැඩි කරන එක. වැඩි කරලා මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා දැන් මෙන්න මේක දැන් පොඩ්ඩක් size එක අඩු කරගන්න මෙන්න මේ විදිහට. අඩු කරගෙන දැන් ඔයාලා ගන්න තියෙන්නේ. ඔයාලට මෙන්න මෙතන eraser tool එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ eraser tool එක අරගෙන ඔයාලා මෙන්න මෙතන size එක ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ size එක ඔයාලා දෙන්න. ඉතින් ඔයාලා මෙතන ඔයාලා eraser එකේ size එක දුන්නා නම් ඔයාලට මෙන්න මේ විදිහට eraser size එක මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේකේ size එක වැඩි කරගෙන මෙන්න මේ විදිහට eraser කරගන්න ගහනට. මේ විදිහට ඔයාලට පුළුවන් මම මේ eraser කරන විදිහට ඔයාලත් මේක edit කරනවා නම් මෙන්න විදිහට ගහන්න eraser කරගන්න. ඉතින් ඔයාලා eraser කරගත්තම ඔයාලට මෙන්න මේ වගේ තමයි eraser වෙලා තියෙනවා හරියට eraser වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේ මෙතන colors කියලා බලා ගන්න පුළුවන් option එකක් තියෙනවා. ඒ කට්ටිය ඒකට ගිහිල්ලා මේ brightness and contrast කියන එක ඔයාලා එක සැරයක් දෙන්න ඕනේ. ඊට ඔයාලට මේ contrast කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ contrast කියන එක ඔයාලා දෙන්න ඕනේ 40ට. මෙන්න මේ විදිහට ඔයාලා contrast කියන එක 40ට දීලා මේ ඔයාලට okay කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක press කරන්න. press කරලා ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ hue මෙන්න මෙතන ඔයාලා colors කියන එක යන්න. ඔයාලා මේ දැන් කරන්න තියෙන්නේ මෙන්න colors කියන එකට ගිහිල්ලා මේ hue saturation කියන එකට යන එක. ගිහිල්ලා ඔයාලට මෙන්න මේ වගේ tab එකක් open වෙයි. ඔයාලා මේ දැන් කරන්න ඕනේ මේ hue කියන තැන ඔයාලා එතන දෙන්න ඕනේ මෙන්න මේ විදිහට ඍණ 13ක් දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට ඍණ 13ක් දීලා ඔයාලා මේ යටම තියෙන saturation කියන එක ඔයාලා දෙන්න ඕනේ 51ක් වගේ. මෙන්න මේ විදිහට 51ක් ඔයාලා මෙන්න මෙතන saturation කියන එකේ මෙන්න මෙතන ලබා දෙන්න. දීලා මෙන්න මෙතන okay බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ගානට එක adjust වෙනවා බලා ගන්න පුළුවන්. මේකේ color එකේ මේ ගානට adjust වෙලා යනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට ආයෙත් colors කියන එක බලා ගන්න පුළුවන්. ඒක click කරලා ඔයාලා මේ මෙන්න මෙතන levels කියන එකට ඔයාලා යන්න ඕනේ. levels කියන එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ වගේ ආයෙත් tab එකක් open වෙයි. ඔයාලා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන ඔයාලට ඊතලයක් වගේ බලා ගන්න පුළුවන්. ඊතලයක් වගේ බලන්න පුළුවන්. ඒක ඔයාලා මෙන්න මෙතන ඔයාලා දෙන්න ඕනේ 72ට වගේ මෙන්න මේ විදිහට 72ට වගේ දෙන්න. 72ට වගේ දීලා ඔයාලා මෙන්න මෙතන okay බටන් එක දෙන්න ඕනේ. ඔයාලා දැන් කරන්න තියෙන්නේ ආයෙත් මේ eraser tool එක අරගෙන මේ වටේ පේන්නේ නැති දැන් මෙන්න මේ විදිහට ගානට eraser කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ගානට eraser කරගන්න ඕනේ. මෙන්න මේ වගේම ගානට eraser කරගන්න.
ඉතින් ඉරසර් කරගත්තට පස්සේ ඔයාලට දැන් කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මේ මෙතන ඔයාලා පළවෙනිට ස්කල් එක කියන්නේ මිනි ඔලුවක ඔයාලා ලේ එකක් ඇඩ් කරා. ඉතින් ඔය කට්ටිය ඒ ලේ කුඩ සැරයක් ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඩුප්ලිකේට් කියලා එකක්. ඔයාලා ඒක ක්ලික් කරන්නේ. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මිනි ඔලු ලේයර් දෙකක් එනවා. මෙන්න මේ විදිහට ස්කල්. ඉතින් ඒකේ කරන්න ඕනේ ඔයාලා මෙන්න මෙතන පළවෙනිට ඔයාලට කලර් කියන එක බලා ගන්න පුළුවන්. ඔයාලා ආයෙත් මේ කලර් කියන එකට යන්න ඕනේ. ගිහිල්ලා මේ ලෙවල් කියන එකට ඔයාලා යන්න ඕනේ. ගියාට පස්සේ දැන් ඔයාලා මෙන්න මෙතන ඔයාලට බලන්න 36 කියන එක මෙතන ඔයාලා ලබා දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට මෙන්න විදිහට ඔයාලා 36 කියන එක මෙතනට ලබා දෙන්න ඕනේ. අන්න මෙන්න මේ විදිහට ලබා දෙනවා. දීලා මෙන්න මෙතන ඕකේ කියන බටන් එක ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරගෙන මෙන්න විදිහට ප්‍රෙස් කරගන්නවා. ප්‍රෙස් කරගෙන ඔයාලා මේ ඉරේසර් බටන් එක ගන්න ඕනේ. ඉරේසර් එක අරගෙන ඔයාලා මෙන්න මෙතන දැන් මෙන්න මේ විදිහට මම ඇඩ්ජස්ට් කරගන්න විදිහට මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මේ ඇහැ විතරක් ඉතුරු කරලා අනිත් ඒවා ටික ඇඩ්ජස්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට අනිත් ඒවා ටික ඇඩ්ජස්ට් කරගන්නවා මම. ඉතින් ඔයාලා ඉරේසර් ටූල් එක ගත්තා මෙන්න මේ විදිහට ඔයාලා මේ ඔයාලා මේ ටික විතර ඉරේසර් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට ඉරේසර් කරගත්තා. ඉතින් මේ විදිහට තමයි අපි හදාගත්ත මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සන එකක් Gimp Softwear එකකින් එඩිට් කරගන්න. ඉතින් අද වීඩියෝ එක කොහොමද? හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, වීඩියෝ කරද්දී තුන් පහල කමෙන්ට් කරන්න. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. subscribe කරලා අපිට notification bell එකත් all icon එක දාගෙන තියාගන්න. මම ඔයාලට කිව්වා මම channel එකක් හදුවා කියලා අනිවාර්යෙන් ඒ channel එක subscribe කරන්න. ඒ channel එකේ link එකත් මම පහල description එකේ එහෙම නැත්නම් මම comment section එකේ මම end screen එක දාලා තිනවා. අනිවාර්යෙන් මේ channel එක subscribe කරගන්න ඕනේ. හරි අපි එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ ගමු. සුබ දවසක් ගිහින් එන්න.